ආදරණීය අපේ පුංචිම පුංචි යාළුවනේ. ඔයාලා අකුරු ලෝකයට පිවිසෙන්න සූදානම්ද? මුලින්ම අකුරක් ලියනකොට ඒකට තියෙන ගොඩාක් හැඩරටා පුරුදු වෙන්න ඕනේ. ඒකට තමයි පදනම ප්‍රකාශන ආයතනයේ නැන්දලා මාමලා එකතු වෙලා හදලා තියෙන්නේ වැඩ පොත් කට්ටල හතරක්. ඒකේ පළවෙනිම පොත් කට්ටලේ තමයි පෙර ලිවීමේ කුසලතාවය එක කොටස. මේ පොත් කට්ටලේ මගින් ඔබේ දරුවගේ අත් අකුරු පදනම හදන්නේ කොහොමද දන්නවද? අකුරක තිබිය යුතු හැම හැඩ රටාවක්ම වෙන වෙනම අඳින්න පුරුදු පුහුණු කරනවා. සිරස් රේඛා, තිරස් රේඛා, වක්‍ර රේඛා වගේම රවුම් අඳින විදිය, කොම්බු අඳින විදිය, කව දෙක අඳින විදිය වගේ හැඩතල ගොඩාක් බොහොම පහසුවෙන් සහ ඉතා සරලව ඉගෙන ගන්න පුළුවන්. විශේෂයෙන්ම පුංචිම පුංචි යාළුවනේ, ඔයාලට පැන්සල තියෙන තැන ඉඳලා හැඩතල අඳින විදිය පැහැදිලිව දක්වලා තියෙනවා. ඒ නිසා අපේ පුංචිම පුංචි යාළුවෝ බය නැතුව ඉතාම පහසුවෙන් සහ ඉතා ඉක්මනින් සිංහල අකුරු ලියන්න පුරුදු වෙනවා. මේකේ තියෙන දෙවෙනි කට්ටලේ තමයි අකුරු ලිවීමේ කුසලතාවය. හැඩ රටා කට්ටලේ අවසන් කරපු අපේ පුංචිම පුංචි දූලා පුතාලට මේ දෙවෙනි කට්ටලේ අකුරු පුරුදු වෙන්න අත්‍යවශ්‍යයි. මධ්‍ය අක්ෂර වෙන වෙනම ඉගෙන ගන්න මේ කට්ටලේ ඕන වෙනවා. දෙවෙනි කට්ටලේ හොඳට පුරුදු වෙලා අකුරු ලියන්න හැකියාව ලැබුණට පස්සේ දූලා පුතාලා පටන් ගන්න ඕනේ වචන ලිවීමේ කුසලතාවය. ඒ කියන්නේ තුන්වෙනි කොටස. මේ කට්ටලේ මගින් තමයි අකුරු එකතු කරලා වචන ලියන්න පුරුදු කරන්නේ. මේ කට්ටලේ තමයි හරිම වැදගත්. හතරවෙනි කට්ටලේ හදලා තියෙන්නේ පස් රූල මත ලස්සනට අකුරු සහ වචන ලිවීම පුරුදු කරන්න. පිළිවෙලට පස් රූල මත අකුරු වචන ලියන්න පුරුදු වුණාට පස්සේ තමයි තනි රූල මත ලස්සනට වචන ගලපලා පේළි වලට ලියන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අදම මේ අත් අකුරු පුහුණු කට්ටල හතරම ඔයාලා ළඟම තියෙන පොත් වෙළඳ මහතාගෙන් බොහොම පුංචිම පුංචි මුදලකට ලබා ගන්න. නැතිනම් ඉක්මනින්ම අපිට කතා කරන්න. 071 800 85 33යි. මේ ලස්සනම ලස්සන පොත් කට්ටල හතරම ඔබේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. පදනම ප්‍රකාශන අත් අකුරු කට්ටල. ඔබේ දරුවගේ අත් අකුරු හැඩ කරන හොඳම ආරම්භය. විශිෂ්ට සාමාර්ථ උදෙසාම වෙහෙසෙන සිසුන් සඳහා පදනම ප්‍රකාශන.